ගහන්න ඔහොම ඉන්න මගේ Binance එකේ සල්ලි තියනවාද කියලා බං. Binance ගහන කට්ටියට පට්ට ගණන් අඩුයි ඈ. ඔන්න ID එක කොපි කරගත්තා. මෙන්න බොයිස් වෙබ්සයිට් එකට ගියා. මෙතන මෙහෙම ඔයා මුලින්ම යද්දි මෙන්න මේ විදියට රෙජිස්ටර් ලොගින් කියලා තියෙන්නේ. හරිද? පළවෙනි පාරට යද්දි කලින් විදියට නෙමෙයි දැන් තියෙන්නේ. මෙතනට ගිහිල්ලා මෙතන රෙජිස්ටර් ලොගින් ක්ලික් කරලා අලුත්ම කෙනෙක් නම් මෙතන රෙජිස්ටර් බටන් එක දීලා මෙතනට ඔයාගේ නම දීලා මෙතනට මෙහෙම ෆෝන් නම්බරේ දීලා මෙතනට ඊමේල් ඇඩ්‍රස් එක ගහන්න. මේ ටික අනිවාර්යෙන් ෆිල් කරන්න ඕන, නැත්නම් ඔයාලා රෙජිස්ටර් වෙන්න බෑ. ඊට පස්සේ මෙතන ඊමේල් එකක් දාලා මෙතන ඔයා කැමති පාස්වර්ඩ් එක, එකම පාස්වර්ඩ් එක දෙපාරක් ගහලා රෙජිස්ටර් දුන්නාම මේ ෆෝන් නම්බරේට OTP එකක් එනවා. එතකොට මෙතන සුදු පාට බොක්ස් එකක් ඕපන් වෙනවා. එතනට ඒ ෆෝන් නම්බරේට එන OTP එක මෙතනට දීලා රෙජිස්ටර් දුන්න ගමන් රෙජිස්ටර් සක්සස්ෆුල් කියලා වැටෙනවා. ඊට පස්සේ ලොගින් එකට එන්න. මෙතන ඔයා ෆෝන් නම්බරේ පාස්වර්ඩ් එක ගහලා ලොගින් දෙන්න. ඊට පස්සේ මෙතන සෝරි. මොකද්ද බං මේ හැම වෙලේම? මං මේ පාස්වර්ඩ් එක සේව් කරලා තියෙනවා වැරදි. ඒකයි. මෙන්න දැන් වැටෙනවා මචං මේ ලොගින් සක්සස්ෆුල්. කෙලින්ම මචං මගේ නම මෙතන පෙන්නනවා. හරිද? මගේ නම මෙතන කෙලින්ම පෙන්නනවා සඳුන් ඩිලක්ෂන් සිල්වා මගේ නම. හරිද? අපි මන්ත්ලි පහක් ගහමු ගයිස් ආ. හරිද? මන්ත්ලි පහක් ගහමු. ඔන්න බොයිස් චෙක් බටන් එක ක්ලික් කරා. මන්ත්ලි පහක් ගහමු ඈ. මේක හරියට ගහන්න කියලා එන්නේ. ඔහොම ඉන්න. මං හරියට ලොග් වෙලා නෑ. හරි. ලොගින් සක්සස්ෆුල්. අඩේ මේ මං ෆෝන් නම්බරේනේ බං ගහන්නේ ඔහොම ඉන්න. යසයි. ඒක තමයි මාත් බැලුවේ මේ මොකද්ද මේ හරියට මේ මෙතන ලොගින් එක දීලා මෙතන ලොගින් එක දීලා ඔයාගේ ID එක හරියටම ගහන්න. හරිද? ගහලා චෙක් බටන් එක දුන්න ගමන් පොඩ්ඩක් මෙහෙම රවුම කැරකිලා නම එනකන් ඉන්න. හරිද? FB name මුකුත් දෙන්න ඕනේ නෑ බං. නෑ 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 නෑ. ඒව මුකුත් ඕනේ නෑ. ඔයා කැමති පාස්වර්ඩ් එකක් දෙන්න ෆෝන් නම්බරේ දීලා. ඊට පස්සේ මචං අපි ගහමු මන්ත්ලි පහක් ගහමු. මං මේ මන්ත්ලි පහ ගහන්නේ පළවෙනි පාරට. හරිද? වෙබ්සයිට් එකෙන්. ඔන්න බොයිස් මං QR එක ස්කෑන් කරා. පේමන්ට් එක ඔන්න එහෙනම් බොයිස් පේමන්ට් එක කරා. හරි පේමන්ට් එක වුණා. දැන් යන් ගේම් එකට. හරිද ගයිස්? ඒ තප්පරයක් දෙන්න ගයිස්, තප්පරයක් දෙන්න, තප්පරයක් දෙන්න, තප්පරයක් දෙන්න. ඔව්. VIP pack ටික සෙටප් කරලා නෑ. අපි මන්ත්ලියක් ගහමු හරිද? මන්ත්ලිය සිලෙක්ට් කරා. ජෙනරේට් කිව්ව උඹලා හිනා වෙන්න මිනිස්සු ඉන්නේ හිනා වෙන්න. ඔන්න බලා ගන්න නම් මචං හරිද? මෙච්චරයි. ඔන්න බලා ගන්න මචං හරිද? ඔන්න බලා ගන්න ආයේ කතා බතා මුකුත් නෑ. ඔන්න සල්ලි එව්වා. පේමන්ට් එක සක්සස් වුණා. යමන් දැන් ගේම් එකට. හරිද? උඹලා තම්බේ නේද බං? ඈ? උඹලා තම්බෝ නේද බං? උඹලා නම් හදන්න බෑ. උඹලව හදන්න බෑ හොඳේ. ඔන්න මචං තප්පර පහයි හරිද? තප්පර පහක් උඹලා තම්බේ හිනා වෙන්න, හිනා වෙන්න උඹලා තම්බෝ රජ දක්ෂයෝ. දැක්කනේ කොච්චර වෙලාද ගියේ.